Hi guys, අද අපේ බේරුවල ඉන්ටර්නැෂනල් ජෙම් මාකට් එකට සදුපයියේ ඇවිල්ලා ඉන්නවා. අයියේ, ඔයා බේරුවල මාකට් එකෙන් මොකද හිතන්නේ? ඉතින් ඇත්තම කිව්වොත් මේ ඒ කියන්නේ අපිට දැන් කට් ඇන්ඩ් පොලිෂ් ගාල්ල එහෙම ගන්න ඕන නම් ශ්‍රී ලංකාවේ අපිට හොඳම තැනක් තමයි බේරුවල මාකට් එක. ඒ කියන්නේ චයිනා පෝට් කියලා තමයි කියන්නේ. ඉතින් ඒකට අපිට ෆොරිනර්ස්ලාට ඒ වගේ කට්ටියට ඕන තරම් මේ මාකට් එකට ගොඩක් කට්ටිය එනවා. ඉතින් අපිට ජෙම් සාමාන්‍යයෙන් අපිට සාමාන්‍ය ජෙම් කියන්නේ මෙහි හරි හොඳ ෆ්‍රෙන්ඩ්ලි කට්ටිය ඉන්නේ. ඒ හින්දා අපිට මෙතෙන්ට ඇවිල්ලා අපිට හොඳම කට් ඇන්ඩ් පොලිෂ් ගල් ගන්න පුළුවන්. අයියේ, ජෙම් බිස්නස් එකට වයස වැදගත්ද? නෑ, ඉතින් ඇත්තටම කිව්වොත් ජෙම් බිස්නස් එකට වයස වැදගත් නෑ. ඉතින් අපිට ගොඩක් සතුටුයි ඔයගොල්ලෝ වගේ පොඩි කට්ටිය මේ ජෙම් බිස්නස් එකට එන එකට. මොකද කියනවා නම් දැන් අපේ ශ්‍රී ලංකාව සාමාන්‍ය ශ්‍රී ලංකාව බැලුවොත් ශ්‍රී ලංකාවේ ගොඩක් වෙලාවට ගෑනු කට්ටිය එහෙම නැත්නම් කාන්තාවන් එහෙම ජෙම් බිස්නස් එකට එනවා අඩුයි. හැබැයි අපි තායිලන්ඩ්, වියට්නාම් මේ වගේ රටවල් ගත්තොත් එහෙ සාමාන්‍ය පිරිමි කට්ටියටත් වඩා ගෑනු කට්ටිය ඉන්නවා. ඉතින් එහෙම බලද්දි අර අපිට ශ්‍රී ලංකාව ජෙම් හබ් එකක් කරන්න ඕන නම් මේ ජෙම් බිස්නස් එකට තවත් කට්ටිය ගොඩක් කට්ටිය එනවා. එහෙම වුණොත් අපිට ශ්‍රී ලංකාව ජෙම් හබ් එකක් කරන්න පුළුවන්. බොහොම ස්තුතියි.